Samanta Chakravalesu Atra Gacchantu Devata Saddhamman Munirajas Sunantu Saggamokkada Dhamma Savanakalo Ayam Badanta Dhamma Savanakalo Ayam Badanta Dhamma Savana Kalo Ayam Badanta Namo Tassa Bhagavato Arahato Samma Sambuddhassa Namo Tassa Bhagavato Arahato Samma Sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Saddha buddhi sampanna karunika pinnatni Pinnat siru dinama mi avasthave sudhanam venni Pelotra buddhrachanan vahanse Siru loka satya kirei Mahattu anukampaven Karunaven Desanakarvadala Utummu Sri Saddharmen Vidakshavane Karanat Etulin Tamatamangi Chivitartavat Karagen Me Adhyatmika Lokyaha Bahira Lokya Pilimbandav Tathagata Desanavanuha Edharme Avbodha Karagen Me Sansara Dukin Atamidinat Esa da Pinbara Daikatya Mitavasara Hatakata Pera Parlosapat Sirima Indicati Mahatmi Gyadarniya Swami Purushyavana Hema Pal Indicati Mahatata Pimpamini Vima Pinisa Memutum Dharma Dhaname Punya Karma Sidukirima Sandaha Betibara Daikatya Darani Tilini Kanchani Yana Dhyanyan Nayana Putanuan Etulu Vidusika Gayatri Gayani Yana Dudaru Pirisavisin Aramunu Mita Vasara Hatakata Pera Parlo Sapat Sirima Indicatia Mahatmya Gyadaniya Swam Purushyavana Hema Pala Indicatia Mahatata Deparse Miyagya Demopian Sahodara Sahodarian Etulu Miyagya Sirunyati Mitradin Takme Pingatteva Sansarika Divigamana Sapateva Utum Nivanin Sanaseva Gauravaniya Desakyanan Vahanseta Mi pinna itivani dukni rogi suya dirga salabiva mima gautama buddha sasune dima dharma obudhe rabiva dai katte dekku samatat dharma savane kalalakwasi lokwasi sirumadinatat nidukni rogi chirachivani apinisat utum nivanin sanasima pinisat me dharma desaname dharma daname utum pina mahopakari veva kila prartana karano e armono ischisidakraganimi Abilasen Dharma Desanava Sandaha Maturkava Evalatinava Budrajanan Mahanse Gijikulu Pauve Vedavisitina Kala Ekmanavake Asu Prasne Kata Pilituru Asen Desanakala Dharma Asa Budrajanan Mahanse Pavan Salamin Siti Sariut Samin Mahanse Rahat Bavalabiya Bohanse Apakirian Kampaven Nemadesanava Vadala Menavi Me desanava etulatene Machimanikai Machimanikai Machima Panasake Paripachakavagi Hataraveni Sutra Diganaka Sutra Eda Tathagatayan Vahanse Rajagahanuvara Gijikulu Pauve Sukarakatta Kiyanalini Vedavasi Karnavastavaka Diganaka Kena Paribrajakya Budrajanan Vahanse Munagentava Elahana Samini Bhagyotun Vahanse Mama Kisivakata Priyane Mata Kisivak Ruchine Edikya Matatina Edikya Mamini Mata kisivak ruchi ne, mata kisivak priya ne.
බුදුරජාණන් වහන්සේ අහනවා අග්ගිවෙස්සනය නොබේ අදහසට ප්‍රිය කරනවද කියන්නේ මට කිසිවක් රුචි නෑ මට කිසිවක් ප්‍රිය නෑ කියන ඒ අදහසට ප්‍රිය කරනවද රුචි කරනවද අග්ගිවෙස්සන කියනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මම ඒ අදහසට ප්‍රිය කරන්නේත් නෑ තන්දි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අග්ගිවෙස්සන මේ ලෝකයේ යම් මහණ බමුණන් සමහර දෙයකට රුචි සමහර දෙයකට රුචි නැහැ එවැනි දික්ටි ගත අය ඉන්නවා මේ ලෝකයේ යම් මහණ බමුණන් ඉන්නවා සමහර දෙයකට ප්‍රියයි සමහර දෙයකට ප්‍රිය නැහැ මෙලොකේ යම් මහණ බමුණන් ඉන්නවා මෙලොකේ සියල්ලටම ප්‍රියයි එවැනි දික්ටිගත් අය මෙලොකේ ඉන්නවා සමහර අය මට කිසිවක් ප්‍රිය නැහැ කියලා මට කිසිවක් රුචි නැහැ කියලා දික්ටිගත් අය ඉන්නවා අගිවෙස්සන මෙලොකේ යමෙක් මම යමකට ප්‍රියයි යමකට ප්‍රිය නැ රුචි නැ කියලා කියනවා නම් එයා යම් ආකාරයකින් අර ප්‍රිය නැහැ කියන ස්වභාවයේ එතන තණ්හාව නැ යමකට ප්‍රිය නැ කියනවනේ යමකට ප්‍රියයි කියලා කියනවා නම් ඒ අදහස සසරට සමීපයි ඒ අදහස ඒ සිතුවිල්ල සසරට සමීපයි සසරට කිත්තුයි යමෙක් මට සියල්ල ප්‍රියයි කියලා කියනවනම් සියල්ල තම මම රුචි කියලා කියනවනම් ඒක නියතවස්සෙම සසරට සමීපයි යමෙක් මම සමහරකට ප්‍රියයි සමහරකට ප්‍රිය නැහැ එහෙම දික්ටිගත අය අර අනිකුත් දික්ටිගත් අයත් එක්ක වාද විවාද කරනවා රණ්ඩු සරුවල් කරනවා තමන්ගේ මතය හරි තමන් ගත්ත දික්තිය හරි සමහරක් දේවල්ට ප්‍රියයි සමහරක් දේවල් වලට ප්‍රිය නැහැ ඒ ප්‍රිය නැති දේවල් පිළිබඳව එයාලා වාද කරනවා එයාලා රණ්ඩු සරුවල් කරනවා කලකෝලහල කරනවා ගහබැන ගැනීම තියෙනවා සමහරක් අය සමහරක් මහණ බමුණන් කිසිවකට ප්‍රිය නැහැ කියන ඒ දික්තිය අරගෙන ඒ දික්තිය එල්ලලා කිසිවකට ප්‍රිය නැහැ කියන ඒ දික්තිය එල්ලලා ඒ අයලා අනිත් අයත් එක්ක ඒ දික්ටි ගත්ත අයත් එක්ක වාද කරනවා රණ්ඩු සරුවල් කරනවා ගහ බැන ගැනීම කලකෝලහල කරනවා අග්ගිවෙස්සනය මෙලොකේ යම් කිසි කෙනෙක් කිසිවෙකට ප්‍රිය නැහැ කියනවා නම් ඒ අදහසට ප්‍රිය නැහැ කියනවා නම් ඒක නිවනට ළඟයි ඒක තණ්හා දික්ටි වශයෙන් ප්‍රහාණය සඳහා ඒක ආසන්නයි එයාලා නිවනට කිත්තුයි මම කිසිවකට ප්‍රිය නැහැ කිසිවකට මම රුචි නැහැ. ඒ අදහස් ඇතුව ඒ අදහසටත් රුචි නැහැ කියලා කියනවනම් එයා සසරින් මිදීමට ආසන්නයි. එතට දීගණක පරිභ්‍රාජකයා කියනවා එහෙනම් බුදුරජාණන් වහන්සේ මගේ අදහස පිළිගත්තා. ආයිත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අග්ගිවෙස්සන මේ ලෝකයේ යම් කිසි කෙනෙක් මේ අධ්‍යාත්මික ශරීරය සතර මහා ධාතුන්ගෙන් හටගත් එකක් මෞපිය දෙදෙනාගේ සම්බන්ධය නිසා ඒ ගන්න ආහාරයන්ගෙන් වැඩිම නිසා මේ ශරීරය පවතිනවා ඒ වගේම මේ ශරීරය දකිනවනම් රෝගයක් වශයෙන්
දකින්නවනම් gediyak වශයෙන් දකින්නවනම් හුලක් කියන්නේ උලක් අනිච්ච දැන් උලක්කින් ඇනුනහම ලොකු වේදනාවක් තියෙනවා උලක් වගේ දකින්නවනම් අනාත්ම වශයෙන් දකින්නවනම් එයා පන්නා දික්ටි වශයෙන් නොගෙන එයා නිවනට ලං වෙනවා අග්‍රස්සන මේ ශරීරය දකින්න රෝගයක් වශයෙන් ඒ රෝගයක් මේ ශරීරයේ රෝගයක් නොහැදෙන තැනක් නෑ හිසේ ඉඳලා පාදාන්තය දක්වා ගත්තාම මේ ශරීරයේ ඕනම තැනක රෝගයක් හටගන්න පුළුවන් මේ සියලුම ස්ථාන රෝග වලට භාජනය වෙනවා බලන්න නැද්ද කියලා හිසෙන් පටන් ගත්තාම හිස කෙස්වල රෝග තියෙනවා. ඒ වගේම හිසේ රෝග තියෙනවා. ඇස්වල රෝග තියෙනවා. නාසයේ රෝග තියෙනවා. මුඛයේ රෝග තියෙනවා. දත්වල රෝග තියෙනවා. විදුරු මස්වල රෝග තියෙනවා. කම්මුල්වල රෝග තියෙනවා. කන්වල කනේ රෝග තියෙනවා. ඒ වගේම අභ්‍යන්තරයේ ගත්තොත් උගුරේ රෝග තියෙනවා. එතකොට හමේ රෝග තියෙනවා. ඒ වගේම එතනින් පල්ලෙහාට යන හෘද වස්තුවේ රෝග තියෙනවා. පෙනහළු වල රෝග තියෙනවා. වකුගඩු වල රෝග තියෙනවා. අක්මාවේ රෝග තියෙනවා. බඩවැල් වල රෝග තියෙනවා. ශ්වාස නාල වල රෝග තියෙනවා. පිත්තාශයේ රෝග තියෙනවා. ඒ වගේම ඇට වල රෝග තියෙනවා ඇට සැකිලි ඇට මිදුළු වල රෝග තියෙනවා කෙන්ඩවල දෙපා වල රෝග තියෙනවා නිය වල රෝග තියෙනවා ඒ සන්ධි වල රෝග තියෙනවා බලන්න මේ හිසේ ඉඳලා පාදාන්තය දක්වාම මේ ශරීරය බුදුරජාණන් දේශනා කරන මේක දකින්න රෝගයක් වශයෙන් යමෙක් රෝගයක් වශයෙන් දකිනවනම් එයා නිවැරදිව දකිනවා. එන මේ ශරීරය අපි ත්‍යාකාරයෙන් පරීක්ෂා කරලා බැලුවොත් අපට රෝගයකට භාජනය නොවන තනක් මේ ශරීරය හොයාගන්න පුළුවන්. මේ කථාගතයන් වහන්සේ දේශනා කරන අග්ගිවෙස්සන. එන මේ ශරීරය රෝගයක් හැටියට දකින්න. ඒ වගේම gediyak හැටියට දකින්න. අපි දන්නවා gediyak ශරීරය ආපහා ඒක ඉස්සලාම පුංචි බිබිලක් වගේ ඉන්නේ. ඒක හරි දැවිල්ලයි. ඒක ක්‍රමක්‍රමයෙන් වෙන වැඩි වෙනකොට ඒ දැවිල්ලත් ඒ ආකාරයෙන්ම වැඩි වෙනවා. ඊට පස්සේ ඒක පැසවනවා. ඒක පැසවලා හරි වේදනාවක්. ඒ වගේම මේ ශරීරයේ වේදනා නොදෙන තැනක් වෙස. ශරීරයේ කායික වශයෙන් වේදනා ඇති වෙනවා. ඒ කායික වශයෙන් ඇති වෙන වේදන මනසට බලපාලා මානසිකව විඳවන මානසිකව වේදන මේක දකින්න gediyak හැටියට ඒ වගේම උලක් හැටියට දකින්න දැන් උලක් අපේ ශරීරයේ යම් තැනක ඇනුනොත් ඒක ගලවනකන් අපිට දැඩි වේදනාවක් එනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරන අග්ගිවෙස්සන මේක දකින්න උලක් හැටියට ශරීරය ඇනලා තියෙන උලක් හැටියට දකින්න මේ පංචස්කන්ධය. ඒ වගේම මේක දකින්න අනාත්ම වශයෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ අග්ගිවෙස්සනට ඒ දීගණක පරිප්‍රාජකයාට ප්‍රකාශ කරලා තියෙනවා. අග්ගිවෙස්සන මේ ශරීරයේ වේදනා තුනක් තියෙනවා. සැප වේදනාව කියලා වේදනාවක් තියෙනවා. දුක්ඛ වේදනාව කියලා වේදනාවක් තියෙනවා. උපේක්ෂා වේදනාව, මදහත් වේදනාව කියලා වේදනාවක් තියෙනවා. සැප වේදනාවක් විඳිනකොට දුක් වේදනාව නැහැ. දුක් වේදනාව විඳිනකොට සැප වේදනාව නැහැ. මෙදහත් වේදනාව විඳිනකොට සැප වේදනාවක් නැහැ දුක් වේදනාවක් නැහැ
අගිවෙස්සන මේ ශරීරය ඇතුළු මේ වේදන ඇතුළු මේ සියල්ල දකින්න අනිත්‍ය හැටියට හේතු ප්‍රත්‍යයෙන් හටගත් හැටියට දකින්න අනාත්ම හැටියට දකින්න මේ සියල්ල විනාශ වෙන බව දකින්න මේ සියල්ල ක්ෂණයක් ක්ෂණයක් පාසා නිරුද්ධ වෙන හැටි දකින්න අන්න අග්‍රවස්සන යම් කිසි කෙනෙක් ඒ ආකාරයට දකිනවා නම් එයා කිසිවකට රුචි කරන්නේ නැහැ. එයා කිසිවෙකුට රුචි කරන්නේ නැහැ. එතකොට ඒ වේදනාව අනිත්‍ය හැටියට, දුක් හැටියට, අනාත්ම හැටියට, හේතු ප්‍රත්‍යයෙන් සකස් වෙච්ච හැටියට එයා දකිනවා නම් එයා ඒ අනුව නිරන්තරයෙන් ඒ අනුව සිත මෙහෙවලා ඒ අනුව කල්පනා කරලා ඒ අනුව විමසලා ඒ සියල්ල පිළිබඳව රුචිය ප්‍රියකරන ස්වභාවය ඇල්ම අතහරිනවා අතහැරලා එයා අරියත්ට යනවා ග්‍රහත් වෙනවා මෙන්න මේ ආකාරයෙන් ප්‍රකාශ කරන අවස්ථාවේදී සාරිපුත්ත හාමුදුරුව බුදුරජාණන් වහන්සේට පවන් සලසල හිටියේ. ඒතර පවන් සලසල ඉන්නකොට සාරිපුත්ත හාමුදුරුව මේ දේශනාව හොඳට අහගෙන හිටියා. හොඳට අහගෙන හිටියා. හොඳට අහගෙන ඉඳලා ඒ අනුව සිත මෙහෙව්වා. ඒ අනුව සිත මෙහෙවලා සාරිපුත්ත හාමුදුරුව අරිහත්ත්වයට ගියේ ඒ පවන් සලසල ඉන්න ගමම්ම ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ අග්ගිවෙස්සන නැත්නම් දීගණක පරිබ්‍රාජකයාට ඒ දීගණක සූත්‍රය අහලා තාමත්ම නිවැරදිව ඒක ශ්‍රවණය කරලා ඒ අනුව සිත මෙහෙවලා ඒ අවස්ථාවේදීම සියලු කෙලෙසෙන් කෙලස් ප්‍රහීණ කරලා උතුම් වූ අරිහත්ත්වයට පත් වෙච්ච සූත්‍රය තමයි මේ දීගණක සූත්‍රය. දීගණක පරිප්‍රාජකයා සෝවන් සාරිපුත්ත හාමුදුරුව අරිහත්ත්වයට ලැබී මේ සූත්‍රය ශ්‍රවණය කරලා අහලා ඒ අහන අවස්ථාවේ සිත ඒ ආකාරයට මෙහෙව්වා. සිත සමාධිගත සිතෙන් බාහිර අරමුණු වලට යන්න දෙන්නේ නැතිව ඒ නිවැරදිව තථාගතයන් වහන්සේ දේශනා කරනේ වචනයක් වචනයක් පාසාම සිත මනාව මෙහෙව්වා. මනාව එක ධාරණය කරගත්ත ඒ අනුව ඒ අවස්ථාවේ සියලු කාමාශ්‍රව භවාශ්‍රව දික්ඛි අවිජ්ජාශ්‍රව කියන දික්ඛි ආශ්‍රව අයින් වෙලා තිබෙ සාරිපුත්ත හාමුදුරුවන්ට කාමාශ්‍රව භවාශ්‍රව අවිජ්ජාශ්‍රව. එතකොට මොකද සාරිපුත්ත හාමුදුරුව සවන් වෙලානේ හිටියේ. දී කාලෙම සවන් වෙලානේ ශාසනයට ඇතුල් වුණේ. එතකොට දික්ටි නැහැ. දික්ටි ආශ්‍රව. එහෙනම් සාරිපුත්ත හාමුදුරන්ට තිබ්බේ කාමාශ්‍රව, භවආශ්‍රව, අවිචාශ්‍රව කියන ආශ්‍රවය. තේ සියලු ආශ්‍රවයන් ප්‍රහීණ කරලා, අවසන් කරලා, මතු නූපදෙන තැනටපත් කරලා උතුම් වූ අරිහත්ත්වයටපත් වුණා. දීගණක පරිප්‍රාජකයා චලසෝතපන්නයි. ඒ සවන් නැච්ච අග්ගිවෙස්සන කියන ස්වාමීන් භාග්‍යතුන් වහන්සේගේ දේශනාව බොහොම ඉහළයි. තාමත්ම නිවැරදි. ඔබ වහන්සේ වහලා තිබ්බ දෙයක් වහුන් යටලා පෙන්නවා. ඔබ වහන්සේ යටිකුරු කරලා තිබ්බ දෙයක් උඩුකුරු කරලා පෙන්නවා. ඔබ වහන්සේ අන්ධකාරයේ හිටිය මට තෙල් පහනක් දැල්වලා දුන්නා. මම්මුලා වෙච්ච කෙනෙකුට ඔබ වහන්සේ පාර පෙන්නවා. අද පටන් මම ඔබ වහන්සේ ධර්මයත් මහ සංඝරත්නයත් සරණ ගිය උපාසකෙක් හැටියට පිළිගන්න කිව්වා. දැන් අපි බලමු මේ සූත්‍රයතොර බුදුරජාණන් වහන්සේ කොහොමද දිගෑරි දේශනා කරේ. ඉතර කියනවා මේක සතර මහා ධාතුන්ගෙන් හටගත් එකක්. අග්ගිවෙස්සනට කියනවා අග්ගිවෙස්සන මේක සතර මහා ධාතුන්ගෙන් හටගත් එකක් හැටියට දකින්න. ඒ වගේම මේක අනිත්‍ය හැටියට දකින්න. මේක දුක් හැටියට දකින්න. මේක අනාත්ම හැටියට දකින්න. මේක හේතු ප්‍රත්‍යයෙන් හටගත් දෙයක් හැටියට දකින්න. එහෙමනම් අපිත් ඒ ආකාරයෙන්ම
දකින්න ඕනේ මොකද අර සාරිපුත්ත හාමුදුරුව හොඳට අහගෙන හිටියනේ බුදුරජාණන් වහන්සේ මේක දැන් බෙදලා වෙන් කළා පෙන්වන්නට කාටද අග්ගිවැස්සනට දිගණක පරිබ්‍රාජකට එන සතර මහා ධාතු හැටියට දකින්න පළමෙන් කියන මෞප්‍ය දෙන්නගේ සම්බන්ධයෙන් මේක සකස් වුණේ ගන්න ආහාරයෙන් මේක සකස් වුණේ මොකක්ද ඒක එහෙනම් අපි ඒක නිවැරදිව අපි තේරුම් ගන්න අවබෝධ කර ගන්න වටහා ගන්න නම් අපි සියල්ල වෙන් කරන්න ඕනේ ඒ වෙන් කරන හැටි බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්නා රූපයක් හැටියට වෙන් කරගන්න වේදනාවක් හැටියට වෙන් කරගන්න සංඥාව හැටියට වෙන් කරගන්න සංස්කාර හැටියට වෙන් කරගන්න විඥාන හැටියට වෙන් කරගන්න මේ පහ එකට එකතු කරලා ගත්තාම දිටියක් ඒ කියන්නේ වැරදි දර්ශනයක් ඒ දර්ශනේ වැරදි දැකීම වැරදි වෙන් වශයෙන් දකින්න පුරුදු වුණොත් අර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ ආකාරය අපට මනාව වටහා ගන්න පුළුවන් කොහොමද තථාගතයන් වහන්සේ දේශනා කරන සතර මහා ධාතු හැටියට බැකි ඒතර සතර මහා ධාතු හැටියට වේදනාව ගන්න බෑනේ සතර මහා ධාතු හැටියට ගන්න තියෙන රූපයයි. අද වේදනාව කියන්නේ සිතේ ඇති වෙන ස්වභාවයක්නේ. සංඥාව කියන්නේ සිතේ ඇති වෙන ස්වභාවයක්. සංස්කාර කියන්නේ සිතේ ඇති වෙන ස්වභාවයක්. විඥානෙ කියන්නේ සිත හැසිරෙන ආකාරය. ඒවා සතර මහා ධාතු නෙමෙයි. එහෙනම් සතර මහා ධාතුන්ගෙන් හටගත් දෙයක් හැටියට දකින්න. එහෙනම් මොනවද දකින්න ඕනේ? එන කෙස් දකින්න සතර මහා ධාතු හැටියට. මෙච්චරයි. ඒතොර කෙස් සතර මහා ධාතු හැටියට දකින්න නම් මෙච්චර කල් දැක්ක විදිය සිතෙන් මකන්න වෙනවා. සිතෙන් ඉවත් කරන්න වෙනවා. ඒ මොකක්ද? කෙස් හැටියට. ඒතොර කෙස් කියන සංඥාව, කෙස් කියන සිතුවිල්ල සිතෙන් මකන්නේ. ඒතර මකපුවම ආයි නෑ. දැන් මකපුවම ආයි පේන්නේ නෑ. ලැල්ලක යම් දෙයක් කියලා එක මකර දැම්මට පස්සේ ආයෙක පේන්නේ. ඒක ආයි දර්ශනේ නේ. එහෙනම් කෙස් හැටියට ආයි දර්ශනේ වෙන්න බෑ. ඒ දර්ශනය වැරදි නිසා ඒ දර්ශනය මනසෙන් අයින් කළා. එහෙනම් ඒ වෙනුවට මොන මොකද්ද සිතට ඇතුළත් කරගන්නේ? සතර මහා ධාතු. පඨවි ආපෝ තේජෝ වායෝ. ඒතර කෙස් කියන ඒ සිතුවිල්ල මැකුවා නම් ආයි ගන්නත් බෑ. ආයි පේන්නේ නැහැ. එහෙනම් ඒ වෙනුවට සිතට ඇතුල් කරගත්තා. ආ සතර මහා ධාතු කෙස් නෙමෙයි. ලොම් නෙමෙයි. සතර මහා ධාතු. ලොම් කියන එක සිතින් මකන්න. නිය කියන එක සිතින් මකලා සතර මහා ධාතු කියන සිතුවිල්ල සිතට ඇතුළත් කරගන්න. දත් කියන එක සිතින් මකන්න. එයි ඒ කියන්නේ සතර මහා ධාතුන්ට දාගත්ත නමක්නේ. සම් කියන එක සිතින් මකන්න. සතර මහා ධාතු කියන සිතුවිල්ල සිතට ඇතුල් කරගන්න. මස් කියන සිතුවිල්ල සිතෙන් මකන්න. සතර මහා ධාතු කියන සිතුවිල්ල සිතට ඇතුළත් කරගන්න. නහර කියන සිතුවිල්ල සිතින් මකන්න. සතර මහා ධාතු කියන සිතුවිල්ල සිතට ඇතුළත් කරගන්න. අනේ විදිහට මේ කොටස් 20ක් තියෙනවා. ඒ 20ම 20ක් අපි සතර මහා ධාතු හැටියට නෙමෙයි 32ම සතර මහා ධාතු. කෙල කියන සිතවිල්ල සිතින් මකන්න. මොකද අපි කතා කරාට කෙල කියලා ඒක සතර මහා ධාතු හඳුනගන්න දීපු නමක්. එහෙනම් කෙල කියන සිතවිල්ල සිතින් මකලා සතර මහා ධාතු කියන සිතවිල්ල සිතට ඇතුල් කරගන්න. සෙම කියන සිතවිල්ල වැරදි ඒ සිතුවිල්ල සිතින් මකන. වැරදි දෙය කළු ලෑල්ලෙන් මකනවනේ. ඒක අයින් කරනවා. ඒතර හරි දෙය ලියනවා. ඒතර හරි දෙය සිතේ ලියාගන්න. මොකද්ද? සතර මහා ධාතු. සෙම නෙමෙයි සතර මහා ධාතු. සොටු නෙමෙයි සතර මහා ධාතු. කඳුළු නෑ සතර මහා ධාතු. ලේ නෑ සතර මහා ධාතු. පිට සතර මහා ධාතු. සරව නැහැ සතර මහා ධාතු.
e adi vashing sitata tulat karaganda, sitata anugata karaganda, sita satahan karaganda. Ara mitra kali aktivuna satahana makandi. Kesramiya dat sammasnahara etta etta londa vakugadu akmava penahal, papumas harde bokka badevel pittasa diropahara nodiropahara mola. Ecco makandi siti. Evi note atul karaganda, satahan karaganda, sita satramahadhat. Ehi, Buddhradana si desana a canaggi vesana. Mi sarire dakin da satrama dhatu hetit. Per satrama dhatu hetit a dakin danam, are metrakale a decalati beva siti makandavina. Ehi, a verdi. A verdi de makal hari de liaga. Siti. Kelasama sotu kandulu dahadi a le serav pita medatel, urnotel, sandamidru mutra. Eva siti makand. Hari deli agante. Makad hari deli. Satramaha dhatu. Prabhudrajana si desanakan agivesan. Satramaha dhatu heti da dakindu. Megatame satya. Ita passi kino am. Enang api evidhi heta dakino ade? Neni. Evidhi heta dakindu nang api mokad karandoni. Nevate nevate situvilla sitata atulat karandoni. Mohatakata. Tika velava kata. Mika sitata atul karala. Vedi velava. Ara sammuti loke chivattena vanang manasa. Sammuti loke pavattena vanang manasa. Ara niveredi satahana sitata atul lelane. Sita elia vilane. Enisa nevata nevata. Keslam niyadat sammas nara heti ita dakino. Asak heti ita dakindi pa. Satara mahadhatu heti ita dakindi. Asakne, Satra Mahadhatunge Kriyavaktiyene. Kanakheti radakin depa. Satra Mahadhatu heti radakin. Ehi, Buddhrajan nasi desana karano, agivessan. Satra Mahadhatu heti radakin. Tara Satra Mahadhatu heti radakin da nang eka sita liyavilati endepa. Natta sita tenne kanakhena vachane ne. Kanakhena sita villane sita tenne. Eka sita makan. Kanakne, tiene Satra Mahadhatunge Kriyavak. Eka sita liyagant. Eka kota darsane venni niveridiva. Nasi kiene ka sita makant. Ehi, Satra Mahadhatu kiene eka sita liyagant. Satra Mahadhatu. Diva kiene sita villa sita makant. Satra Mahadhatu kiene sita villa liyagant. Eta passe darsane venni evidiet. E niverdi darsene. E niverdi darsene ti chiami vidarsena. E a carriata menehikaranavanan, sihikaranavanan, sita iliagatana, sita tanugatana, e a vidarsena. Anna vissessa darsene. Niverdi vadakinoia. E samaditi, niverdi vadakinoia. Sarire, sarire acquettin. Sataramaha dhatu. Enam. E tu vada salire che non è sito in macandic, è sito vil. E veno da satrama dhatu che non è sito vil, è caliagan siti. E tu vada dakin. E kadihat mekava sem parikshakala madi. E bahira che ne dakama puccere dakino. E tana dakino puccere ketir. E agasa kana, nasi, diva, salire dakino. Deva incarande vena, siti makand. Enang bahira keneki hise indala padante da qua gatto, arama mulin sandahan kala kotas tis deka, es tis deka ma siti makand. Bahira puccere piribanda, siti makand. Dekai tatagatan mahans, apata meva siti liaganda, siti satahan karaganda, siti tanugata karaganda, me tamangi adhyat me vitarak parikshakala madi. Bahir, pradhyatmika bahir, evitarakut madhi. Atiti, pratiti hiti puccared, kened, demanatang keslam niyadat sammas naharad, demanatang astakana nasya divasarired, ne. Enang atiti tapi parikshakalabala, ekasite liagandoni, atiti tasak ne, satramahadhatungi kriyava. Atiti kanak ne. Satra Mahadhatu Vikriyavak.
අතීතේ නාසයක් නැහැ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. අතීතේ දිවක් නැහැ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. අතීතේ ශරීරයක් නැහැ තිබෙන්නේ නැහැ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක් තිබ්බේ. ඒක අනාගතයටත් දාලා තව තහවුරු කරගන්න. අනාගතයට දාලා බලන්න. අනාගතයට ගියොත් මේ විදිහට අනාගතේ ඇසක්ද සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්ද? සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක් ඇසක් නෑ. ඇසක ක්‍රියාවක් නෙමෙයි සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. කනක් අනාගතේ නෑ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. අනාගතේ නාසයක් නෑ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. අනාගතේ දිවක්ද නෑ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. ඒතර ඒවා මකන්න. වැරදි ඒවා මකලා හරිද ලියා ගන්න සිතේ. ශරීරය අනාගතේ ශරීරයක්ද? ද සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්ද? අන නිවැරදිද සිතේ ලියා ගන්න, වැරදිද සිතේ මකන්න. ඒ විතරක් මදි. බුදුරජාණන් දේශනා කරන එහෙමත් මදි සමහර අයට. එහෙනම් අධ්‍යාත්මික ඕලාරික සූක්ෂම. ඕලාරික කියන්නේ ගොරෝසු. දැන් ගොරෝසු ආකාරයට පිහිටලා තියෙනුනේ ඇස් කන් නාස දිව ශරීරය කෙස්ලම් නියදත් සම්මස් ඒවා ගොරෝසුව තියෙනවා. අදී ලොකු සත්‍යයන්ගේ හැම තියෙන ගොරෝසු. පුංචි ඇහැට පෙනෙන නොපෙනෙන වගේ චූටි සත්‍යයන්ගේ තියෙන සූක්ෂම සියුම්. ඒවා මොනවද? ඒසියල්ලත් සතර මහා ධාතු. ඕලාරික සුහීන ප්‍රණීත. හීන කියන්නේ විකෘති වෙච්ච. ප්‍රණීත කියන්නේ හොඳට පිහිටපු ඒවා. හොඳට පිහිටලා තියෙනවා නම් අසකන නාසය දිව ශරීරය ඒත් සතර මහා ධාතුන් හීන වශයෙන්. ඒතර ප්‍රණීත වශයෙන් හීන වශයෙන් කියන්නේ විකෘති වෙලා තියෙනවා නම් අසකන නාසය දිව ශරීරය ඒකත් සතර මහා ධාතුන්. දුර ඉන්න කෙනෙක් විදේශීය රටක එහෙම නැත්නම් තමන්ගේ රටේ හරි ආයත ප්‍රදේශයක දුර ඉන්න කෙනෙක් එයාගේ තියෙන කෙස්ලොම් නියද සම්මස්නහරද අසකන නාසය දිව ශරීරයද නෑ ඒක සිතින් මකන. එතන ක්‍රියාත්මක වෙන්නේ දුරින් ක්‍රියාත්මක වුණත් ඒ ක්‍රියාත්මක වෙන්නේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. අග්ගි වෙස්සනට කියන අග්ගි වෙස්සන මෙන්න මේ ආකාරයට දකින්ද? අපි ඒ ආකාරයට දකින්වද? අපේ සිතේ ලියවිලා තියනවද? සිතට අනුගතද? නෑනේ. කියන වෙලාවට තේරෙනවා. කියන වෙලාවට තේරුණාට අවබෝධ වුණාට නැකිට්ටහම ඒක සිතෙන් ආයසිතට කියන වෙලාවට සිතෙන් මකයි. නැකිට්ටාම ආයසිතට ආය අතුල් කරගන්නවා නම් අර සතර මහා ධාතු කියන සත්‍යව සටහන සිතෙන් අයින් වෙලා අර සම්මුතියෙන් අපි පාවිච්චි කරන වචන ආය නැවත මනසට අනුගත වෙනවා. සිතට අනුගත වෙනවා. සිතේ සටහන් වෙනවා. ආය සිතේ ලියා ගන්න. නැහැ. මකපු දෙය ආය ගන්න එපා. මේකේ වැරදිදි. හරි දෙය ගන්න. එහෙනම් තමන් එහෙන් දැක්කත් ඒ දකින්නේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. කණෙන් ඇහුවත් උතර කනකුත් නැහැ. ඒ කණෙන් අහන දේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. නාසයට දැනෙන දේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. දිවට දැනෙන දේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. ශරීරයට දැනෙන දේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. අග්ගිවෙස්සනට කියන අග්ගිවෙස්සන මේ රූප කියලා කතා කරන යම් දෙයක් ඇද්ද ඒ සියලු දේවල් මේ සතර මහා ධාතුන්ටයි තියි. Tamanටයි තියවනේ මේ. ඒ සතර මහා ධාතු විසින් නිර්මාණය කරපියෝ. අග්ගිවෙස්සන නිවැරදිව දකින්න. දීගණක පරිප්‍රාජ් කියලා කියන නිවැරදිව දකින්න. සාරිපුත්ත හාමුදුරු මේ ඔක්කොම අහගෙන ඉන්නේ. හොඳට අහගෙන හිටියා. පවන් සලසල බුදුරජාන් වහන්සේට පවන් සලසල අහගෙන හිටියා. දැන් සිත හොඳට ඒ පිළිබඳව මෙහෙව්වා. ඒ සිත හොඳට ඒ පිළිබඳව මෙහෙවලා අර සිතෙන් අර සම්මුති ලෝකේ පාවිච්චි කරන වචන ඒව සිතින් මැකුවා. සිතට ඇතුළත් කරගත්ත නිවැරදි දේවල් සත්‍ය සත්‍ය හැටියට සිතට ඇතුළත් කරගත්ත සිතට අනුගත කරගත්ත දැක්කේ ඊටම නිවැරදිව. ඒ දැකපු දේ ආයි මැකුවේ නෑ. ඒ නිවැරදිව දැක්ක දේ ආයි සිතෙන් අයින් කළේ නෑ. ඒක නිවැරදිවම දැක්කා.
ඒ දැකපු දේ සිතේ හරියටම ලියාගත්තා. අපි අහනවා. ඇහුවට සිතේ ලියාගන්නේ හරියටම. නැවත අර සම්මුති ලෝකේ පාවිච්චි කරන වචන වලට මනස හුරු වෙලා තියෙන නිසා නැවත ඒ වචන වලට අනුගත වෙනවා. අනුගත වෙලා ඒ හැටියට දකිනවා. සතර මහා ධාතු හැටියට දකින්නේ. ඒ නොදකින තාක් කල් ඒවට රුචි කරනවා. ඒවට ප්‍රිය කරනවා. නිවැරදිව දැක්කද අන රුචි කරන්නේ, ප්‍රිය කරන්නේ. නිවැරදිව දැක්කදාට වැරදියට දකින තාක් කල් රුචි එනතම් ප්‍රිය කරනවා. ඒතොර බුදුරජාණන් වහන්සේ දේශනා කරන යමෙකුට රුචිද යමෙකුට ප්‍රිය කරනවද? එයා සසරට සමීපයි. එයා සසරටයි ළඟ. එයා නිවනට නෙමෙයි ළඟ, සසරටයි. කිට්ටු. ඊට පස්සේ දේශනා කරනවා අග්නිවෙස්සන. මේක අනිත්‍ය වශයෙන් දකින්න. මේක නිට්ටියද? මේ සියල්ලම දැන් අපි මෙච්චර වෙලා කතා කළ අධ්‍යාත්මික බාහිර අතීත වර්තමාන අනාගත ඒ වගේම ඕලාරික සූක්ෂම හීන ප්‍රනීත දුර ළඟ මේ සියලු පැති වලින් බලන්න ඕනේ නිට්ටිය වශයෙන් නෙමෙයි අනිත්‍ය වශයෙන්. ඒතර අනිත්‍ය වශයෙන් දකින්නේ දැන් මොකක්ද? දැන් අපි මේ ටිකම ගමු. වේදනා සංඥා සංකාර විඥාන කියන හතර දේශනා කරන්න දිගාරින්න වෙලාව තමයි ප්‍රශ්නේ. අනිත්‍ය කිව්වේ නිට්ටිය නැති හින්දා. අස්තිරයි. ස්ථිර නැති හින්දා. తాවකාලිකයි. සදාකාලික නැති නිසා. කල්පනා කරලා බලන්න. නිට්ටියයි ස්ථිරයි සදාකා නිට්ටියයි ස්ථිරයි සදාකාලිකයි කියන එක හරියද? අනිත්‍යයි අස්ථිරයි తాවකාලිකයි කියන එක හරියද? නිවැරදි උත්තරේ නම් අනිත්‍යයි අස්ථිරයි తాවකාලිකයි. කොච්චර කාලයකටද? චිතක්ෂණ 17යි. චිතක්ෂණ 17ක කාලයක් ඇතිව නැති වෙනවා. ඇතිවනසනෙන් නැති වෙනවා. ඇතිවනසනෙන් නැති වෙනවන නිට්ටියද? අනිත්‍යද? කෙස් නෙමෙයිනේ. දැන් අයින් කරන්නේ මැකුවනි. සතර මහා ධාතුන්ගේ ක්‍රියාව ඇතිවනසනේ නැති වෙනවා චිතක්ෂණ 17යි. දකින්න පණිත්‍ය හැටියට ඉපද බිඳෙන ධර්මයක් හැටියට ඇතිව නැති වෙන ධර්මයක් හැටියට ඉපද බිඳෙන ධර්මයක් හැටියට සනේ කායශ චිතක්ෂණ 17 කායශයක අතුරු දහනයි නැහැ. අලුතෙන්ම හැදුනා අලුතෙන්ම හැදුනා අලුතෙන්ම හැදුනා හැදුණු තැනම නැති වුණා. මහතකවත් පැවැත්මක් ගෙනියන්න බෑ. අග්ගිවෙස්සන දකින්න අනිත්‍ය වශයෙන් ඇස ඇසක් නෑ. අර සතර මහා ධාතුන්ගේ ක්‍රියාව දකින්නක අනිත්‍ය හැටියට කොහොමද? චිතක්ෂණ 17 ඇතිව නැති වෙනවා. ඇතිවනසනෙන් නැති වෙනවා. ඒතර මේ පිළිබඳව අපි කරුණු කාරණා කලින් පැහැදිලි කරලා දීලා තියෙනවා. ඒ ශණයක් ක්ෂණයක් පාසා ඇතිව නැති වෙනවා වෙනුවට ධර්මතා හතරක් නිසා අපිට මේ නিত্য දෙයක් හැටියට අපේ මනසට ඇතුල් කරලා තියෙනවා වැරදියට. ධර්මතා හතරක් නිරන්තරයෙන්ම ප්‍රත්‍ය වෙන නිසා කම්ම චිත්ත ඍතු ආහාර කර්මයේ විසින් පෙර සංසාරي කරගත් කර්ම විසින් ඒ කර්ම ශක්තිය විසින් අලුතෙන්ම සතර මහා ධාතුන් අට ගන්න. සිතේ ප්‍රවෘත්තිය තියෙනකම් මේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාව තියෙනවා. ඇසේ ක්‍රියාවක් නේ. නාම ධර්ම දෙකක්, රූප ධර්ම දෙකක්. සීත උෂ්ණ සමබව තියෙන තාක්කල් රූප කලාප උපදවනවා. ආහාරයෙන් රූප කලාප උපදවනවා. මේ ධර්මතා හතර දැන් අනන්ත කියලා කියනවා. පැහැදිලි කරලා දීලා තියෙනවා. මේ ධර්මතා හතර නිරන්තරයෙන් ප්‍රත්‍යයයි. ඒ නිසා නিত্য බව පෙන්නනවා. අන්න නিত্য බව පෙන්නන හේතු හතර. එතකොට මේ හේතු හතරෙන් මොකද්ද කරන්නේ? නිරන්තරයෙන් ශනේ පාස උපදවන. උපදින ශනේ නැති වෙනවා. නැවතත් උපදිනවා. උපදින ශනේ නැති වෙනවා. ඒක හොඳටම තේරුම් ගන්න පුළුවන් ප්‍රධානම කාරණය තමයි ආහාරය. එයි මේ දවසට කීප විටක් මේ ආහාර අවශ්‍ය වෙන්නේ.
ඒ රූප කලාප ඇතිවන ස්නේ නැති වෙනවා. ඒ නැති වෙන නිසා නැවත අලුතෙන් රූප කලාප නිපදවන්න ඕනේ. ඒ නිපදවන්න තමයි අපිව බලය දෙන්නේ, ශක්තිය දෙන්නේ ආහාරයෙන්. බලන්නකෝ ආහාරයෙන් නැති වුණ දිනයයි එක දවසයි දෙකයි ඇදගෙන වැටෙන්නේ නැද්ද? ක්ලාන්ත වෙලා වැටෙනවා. එයි ශරීරේ රූප කලාප නිපදවන්න බෑ. ඒතර ශරීරේ රූප කලාප නිපදවන්නට බැරි වෙච්ච තැන මනස නොසන්සුන්. සන්සුන් නෑ. මනස ව්‍යාකූලයි. එයි වචන පැටලෙනවා, කතා කරගන්න බෑ. කියන වචන නිවැරදි නෑ, වැරදි. ඒතර බලන්න මේ සෑම දෙයක්ම වෙනස් වෙනවද නැද්ද? එහෙනම් ගන්න ආහාරය නිරන්තරයෙන් රූප කලාප නිපදවන. ඒ නිසා තමයි දවසට කීප විටක් ආහාර අවශ්‍ය කරන්නේ. ජලය අවශ්‍ය කරනවා, ආහාර අවශ්‍ය කරනවා. අන දකින්ද කොහෙනම්? ඒතර නිත්‍ය හැටියට ගන්නවා, දනිත්‍ය හැටියට ගන්නවා. චිතක්ෂණ 17ක ආයශ්‍ය. සියල්ල දකින්න අනිත්‍ය හැටියට. දුක් හැටියට දකින්න. අර ඉස්සලා කියවන ගෙඩියක් හැටියට දකින්න, රෝගයක් හැටියට දකින්න, උලක් හැටියට දකින්න. දකින්න. මේ ශරීරයේ සියලුම තැනම රෝගවලට භාජනය වෙන තැන නම් මේ අභ්‍යන්තර මේ ශරීරය කියලා කතා කරන මේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවේ සෑම තැනකම රෝගයක් හටගන්න පුළුවන් නම් මේ ශරීරයම රෝගයක් නෙමෙයිද? අපි රෝගයක් නම් දුකක්. රෝගයක් නම් එහෙම පිටින් දුකක් නේ. රෝගයක් හැදුනම සතුට වෙන්නේ කවුද? නෑනේ, දුක් වෙනව විසක්. එහෙනම් මේ මුළු ශරීරයේ සෑම තැනක්ම රෝගවලට භාජනය වෙන තැන් නම් මේ සතර මහා ධාතුන් එහෙනම් දුකක් හැටියට දකින්නවද, සැපක් හැටියට දකින්නවද? කල්පනා කරන්න, විමසන්න. දුකක් හැටියට දකින්න. කියන අනාත්ම හැටියට දකින්න. අග්ගිවෙස්සන අනාත්ම හැටියට දකින්න. අනාත්මයි කියන්නේ තමාගේ වශයේ පවත්තන්න පුළුවන්ද කියලා බලන්න. තමාගේ වශයේ පවත්තන්න පුළුවන් නම් මේ හිසේ ඉඳලා දෙපතුල දක්වා මේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවලිය ඒ ඇති වෙන රෝග ආබාධ අපි එකක්වත් බාරගන්නේ නැහැ. එකක්වත් බාරගන්නේ නැහැ. තමාගේ වශයේ, තමාගේ කැමැත්ත හැටියට පවත්තන්න පුළුවන්. තමාගේ කැමැත්ත හැටියට පවත්තන්න බැහැ. මොන ධර්මතාවයේද තමාගේ කැමැත්ත හැටියට පවත්තන්න පුළුවන්? පවත්තන්න බැහැ. අනාත්ම හැටියට දකින්න. එකම අග්ගිවෙස්සනට කියන අග්ගිවෙස්සන හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත හැටි බල දකින්නකෝ. හේතු ප්‍රත්‍යයෙන්ගේ හටගන්න හැටි බල දකින්නකෝ. ඒ විදිහට එතකොට හේතු ප්‍රත්‍යයෙන් නෙමෙයිද මේ සෑම මොහොතක් පාසම හටගන්නේ? හේතු නැත්තම් අර මං කියවනේ කම්ම චිත්ත ඍතු ආහාර. ඒක හේතුනේ. නිරන්තරයෙන් හේතු ප්‍රත්‍ය තුරුපකාරේ. නෙමෙයිද මේක හැදෙන්නේ? ඒ දකින්නේ නැත්තේ. දකිනවා, දන්නවා, මොහතකට දකිනවා. ඒක නිවැරදිව සිතේ ලියාගන්නේ. ඒතර සිතේ ලියාගත්තාම අර වැරදි ලියවිල්ල සිතෙන් අයින් වෙනවා. වැරදි සිතුවිල්ල සිතෙන් අයින් වෙනවා. මෙතෙක් කල් ලියාගෙන තිබ්බ ස්වභාවය සිතෙන් අයින් වෙලා නිවැරදි ආකාරයේ සිතේ ලියාගත්තනම් ඒ දා ඉඳලා දකින්නේ නිවැරදිව. ඒතර නිවැරදිව දකින්න පටන් ගත්තද යම් දවසක ඒ දා ඉඳලා සම්මාදිටිය. නිවැරදිව දකින්න. ඒ තාක්කල් දිටි වැරදියටමයි දකින්න. එහෙනම් හේතු ප්‍රත්‍ය නෙමෙයි දහට ගන්න. අස හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ධර්මයක්. කන හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ධර්මයක්. අපි ගමු ශරීරේ. හේතු හයයි. ලෝභ දේශ මොහ අලෝභ දේශ මොහ. මේ සංසාර ප්‍රවෘත්තියට ওই ධර්මතා හයයි, හයම නාම ධර්ම. ලෝභයයි දේශයයි මෝහයයි අලෝභයයි අද්දේශයයි අමෝහයයි හයම නාම ධර්ම. ওই හයේ මූලිකත්වයෙන් තමයි සියලු කර්ම, හොඳ කර්ම, කුසල කර්ම, නරක කර්ම, අකුසල කර්ම. ඒ සියලු කර්මයන් සිද්ධ කරන්නේ ওই ධර්මතා හයෙන්. එහෙනම් ඒවා හේතු, මූල ධර්ම, ප්‍රත්‍ය ධර්ම. ඒ තමයි සතර මහා ධාතු. ප්‍රත්‍ය නුපන් ධර්ම ශරීරය. ස්නමද්දාගත් ශරීරය කියන්නේ ඒ සෑම කොටසක්ම, ආත්මව, වකුගඩුව, පෙනහල්ල, ඇටසැකිල්ල, හෘදේ වස්තුව, මේ සියලුම දේවල් සතර මහා ධාතු. එතකොට අපි නම් දාගෙන තියෙනවා. එහෙනම් ආත්මව දකින්න
හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ධර්මයක් හැටියට. හෘදේ වස්තුව දකින්න හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ධර්මයක් හැටියට. ඇස දකින්න හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ධර්මයක් හැටියට. ඇස නෙමෙයි දකින්න ඕනේ. සතර මහා ධාතුන්ගේ ක්‍රියාව දකින්න හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න ධර්මයක් හැටියට. උපකාරයෙන් උපන් ධර්මයක් හැටියට. ඒ උපකාරය අර දෙනවනි කම්ම චිත්ත ඍතු ආහාර. ඒතර හේතු ප්‍රත්‍ය පත්‍යෙන් උපන් ධර්මයක්. එයි මේක දකින්න බැරි. ඒතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන අග්‍රවිශ්වන මේ නිවැරදිව දකින්න. ඒතර ලසෝවන් අග්‍රවිශ්වන අවසානයි. මොකද හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න මූල ධර්මයන් දැක්ක, උපකාර ධර්මයන් දැක්ක, උපකාරයෙන් උපන් ධර්මයන් දැක්ක. හැබැයි දැක්ක දේ සිතේ ලියාගත්තා. ආයෙක මකන්න බෑ යාගේ සිතේ. ඒ නිසා තමයි වෙන වෘත වෙන පිළිගැනීම් වෙන ඇදහිම් වලට යන්නේ නෑ කියන්නේ සෝවාන් චපුච්චරේ. වෙන මොනම දික්තියකටවත් වැටෙන්නේ නෑ යා. තුනුරුවන් සරණ ගියා නිවැරදිව. ඒ කිව්වනේ. අවසානයේ කිව්වා බෝවහන්සේ වහලා තිබ්බ දෙයක් වහුන් ඇරලා පෙන්නුවා. මම්මුලා වෙච්ච කෙනෙකුට පාර පෙන්නුවා. අන්ධකාරයේ හිටියේ මට තෙල් පහනක් දැල්වලා දුන්නා. අද ඉඳලා මම ඔබවහන්සේ තුබහන්සේගේ ධර්මයත් මහ සංඝරත්නයත් සරණ යන උපාසකයෙක් කියලා පිළිගන්න කිව්වා. ඒ කිව්වේ. එතකොට නිවැරදිව සිතේ ලියාගත්තා. අර තිබිච්ච සිතුවිලි වැරදි සිතුවිලි සිතින් මැකුවා. අපි අහගන්න බණ හැබැයි. විතර බණ අහනවා. අපේ සිතේ ලියාගත්තද? නිවැරදිව ලියාගත්තන ඇයි මකන්න බෑ? නිවැරදිව ලියාගත්තන ඇතුළ සෝතාපන්නයි. පෙන්නනවා මේ හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න. එහෙනම් මේ ශරීරයේ සෑම කොටසක් දැන් මේ කතා කළේ අපි රූප ගැන. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන වේදනා. අග්ගවේශන වේදනාව නිත්‍යයි කියලා හිතනවද? අනිත්‍යද? අග්ගවේශන වේදනාව අනිත්‍ය හැටියට දකින්න. ඇයි? ආශයක චිතක්ෂණයයි. වේදනාව කියන ධර්මතාවය සිතේ ඇති වෙන ස්වභාවයක්. ඒ සිතේ ඇති වෙන ස්වභාවයට ආශයක චිතක්ෂණයයි. එක චිතක්ෂණයක් තුළ ඉපද බිඳෙනව අර 17න් එකයි. චිතක්ෂණ 17ක ආයු කාලයේ තියෙන රූපය ඒ 17න් එකයි සිතේ ආශය. එහෙනම් වේදනාවේ ආශයක චිතක්ෂණය. එක චිතක්ෂණයක් තුළ ඇතිව නැති වෙන. නিত্যද අනිත්‍යද? තර අනිත්‍ය නම් දෙයක් දුකයි. ඒ සැප වේදනාව තියෙනකොට සිතේ දුක් වේදනාවක් නැහැ, මදහත් වේදනාවක් නැහැ. දුක්ඛ වේදනාව තියෙන වෙලාවට සැප වේදනාවක් නැහැ, උපේක්ෂා වේදනාවක් නැහැ. උපේක්ෂා වේදනාව සිතේ තියෙන වෙලාවට සැප වේදනාවක් නැහැ, දුක්ඛ වේදනාවක් නැහැ. අග්ගවෙස්සන මේක දකින්න දුකක් හැටියට. ඒ නිරන්තරයෙන් ඉපද බින්දෙන, නිරන්තරයෙන් ඉපද වෙන පස්සපච්චය වේදනා. ස්පර්ශ ප්‍රත්‍යයෙන් හටගත්තේ. පස්සපච්චය, පච්චය කියන්නේ ප්‍රත්‍ය, ස්පර්ශය. ස්පර්ශය නිසා හටගත්තේ වේදනා. එහෙනම් නিত্যද අනිත්‍යද? ඒ සැප වේදනාව තියෙනකොට දුක් වේදනාවක් නැහැ. ඒකට උපේක්ෂා වේදනාවක් තියෙනකොට සැප වේදනාවක් දුක් වේදනාවක් දෙකම නැහැ. දැන් නিত্যද අනිත්‍යද? ඒකට දුකයිද සැපයි? දුකයි. තමාගේ කැමැත්ත හැටියටද තියෙන්නේ ස්පර්ශයේ සිද්ධ වෙන ආකාරයටද තියෙන්නේ? ස්පර්ශයේ සිද්ධ වෙන ආකාරයටයි තියෙන්නේ වේදනාව. ස්පර්ශය යන්තම් නම් වේදනාවත් යන්තම්. ස්පර්ශය මධ්‍යම ප්‍රමාණයට නම් වේදනාව තරම. ස්පර්ශය තදින් නම් වේදනාව තදි. බලන්න කො නැද්ද කියලා. බලන්න පොඩ්ඩක් නැද්ද කියලා. ස්පර්ශය ශරීරයට යම් දෙයක් හීනියට ස්පර්ශ කළ බලන්න. වේදනාව සියුම්. තරමකට ස්පර්ශ කළ බලන්න. මේ පුංචි ළමයින්ට ගහනකොට සමහර හිමීසරි වේවල ළඟට තියෙනවා. දැන් ඒ ස්පර්ශය තරමකට තියෙනවා වේවැල. එහෙම නැත්නම් තදින්ම තිබ්බොත් මොකද වෙන්නේ? බලන්නකො ඒ ස්පර්ශයට අනුවනේ වේදනාව. හොඳට බලන්නකො. මේ ප්‍රායෝගිකව බලන්න පුළුවන් වුණා. එහෙනම් ඒකට හේතු ප්‍රත්‍යයෙන් හටගන්නේ.
පසපච්ච වේදනා ඕනම වේදනා කායික වේදනා මානසික වේදනා සෝමනස්ස වේදනා දෝමනස්ස වේදනා උපේක්ඛා වේදනා සප වේදනා මේ ඕනම වේදනාවක් ස්පර්ශ ප්‍රත්‍ය හේතු ප්‍රත්‍ය එතකොට එහෙනම් අන්න යම් කිසි කෙනෙක් නිවැරදි එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අග්ගිවෙස්සන තර තමාගේ කැමැත්ත හැටියටද ප්‍රත්‍යයට අනුරූපවද උපකාරයට අනුරූපවද වේදනාව තමන්ගේ කැමැත්ත හැටියටද තමන්ගේ කැමැත්ත හැටියට නම් සැපයි සොම්නසයි දෙක විතරයි ලං කරන්නේ දුක්ඛ දෝමනස්සයන් උපේක්ෂාවත් බැහැර කරලා දුක්ඛ ස්වභාවයන් දුක්ඛ වේදනාත් බැහැර කරලා දෝමනස්ස වේදනාත් නිරන්තරයෙන්ම බැහැර කරලා තියෙනවා තමන්ගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ සැප වේදනාව හා සොම්නස් වේදනාව කායික සැප මානසික සතුට ඔය දෙක නෙමෙයිද බලාපොරොත්තු වෙන්නේ. ඒක ඔය දෙකම තියාගන්න පුළුවන්. තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න පුළුවන් නම් වේදනාව. අගිවෙස්සනට කියනවා අනාත්ම හැටියට දකින්න. තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න බෑ. එහෙනම් හේතු ප්‍රත්‍ය. අතර සංඥාව නිට්ටයයි කියලා ගන්නවද අනිත්‍යයි කියලා ගන්නවද? සංඥාව කියන්නේ හඳුනා ගන්න. රූප හඳුනා ගන්න වෙලාවට ශබ්ද හඳුනා ගැනීමේ සිතක් නැහැ. ශබ්ද හඳුනා ගන්න වෙලාවට රූප හඳුනා ගැනීමේ සිතක් නැහැ. මොකද එකවර එක සිතක හටගන්න එක සිතුවිල්ලයි. එකවර එක සිතක හටගන්න එක සිතුවිල්ලයි. එහෙනම් ගන්ධ සංඥාවක් තියෙනවා නම් ශබ්ද සංඥාවක් නැහැ රූප සංඥාවක් දෙකම නැහැ. ඒ සංඥා විතරයි. ඒතර නিত্য ද අනිත්‍යද? රස සංඥාව තියෙන වෙලාවට වෙන කිසිම සංඥාවක් නැහැ. ආයේ සංඥා විතරයි. ඒතර නিত্য ද අනිත්‍යද? දුකයි ඒ පෙරලනවනි මොහතනේ ආයිස එක චිතක්ෂණයයිනේ ආයිස චිතක්ෂණයක් තුල ඇතිව නැති වෙනවනි ඔබට චිතක්ෂණයක් තුල ඇතිව නැති වෙනවන දුකයි තමාගේ කැමැත්ත හැටියටද එහෙම නැත්නම් ස්පර්ශ සිද්ධ වෙන ආකාරයටද හඳුනා ගැනීම ස්පර්ශයට අනුවයි ස්පර්ශ ප්‍රත්‍යයට අනුවයි කොහොමද දැන් දුර තියෙන දේක් මෙහි ඉඳන් හරියාකාරව පැහැදිලිව හඳුනා ගන්න බෑ. දැන් අපි කියමු ඈත එනවා කෙනෙක්. දැන් ඈතින් දැකපුවහම අපිට ඒව හඳුනා ගන්න බෑනේ. අත් තරමක් ලං වෙනකොට අපේ සිතට ඇති වෙන අවිනිශ්චය සම්යාම දෙන්නේ එහෙම නැත්නම් වෙන කවුද එන්නේ. මට පේන්නේ නම් එයා වගේ. පේනවා. දැන් ළඟට මහපුවහම හොඳට අඳුරා මෙයානේ මම මේ අඳුර ගන්න මම ඈතදි දැක්ක මට අඳුර ගන්න බැරි වුණා. දැන් ම කියන්නේ කියනවා. ඇයි? ඒතර ස්පර්ශ ප්‍රත්‍යයට අනුව නෙමෙයිද හඳුනා ගැනීම සංඥාව? එහෙම නැත්නම් තමන්ගේ කැමැත්ත හැටියට නම් අර ඈත මේ ඉන්න කෙනා කිලෝමීටර් 2ක් ඈතින් හිටියත් අඳුර ගන්න බැරි. තමන්ගේ කැමැත්ත හැටියට. එහෙම පුළුවන්ද ස්පර්ශයට අනුරූපවද? ස්පර්ශ ප්‍රත්‍යයට අනුරූපවද? හඳුනා ගැනීම සංඥාව ස්පර්ශ ප්‍රත්‍යයට අනුව එන ප්‍රත්‍යයට අනුරූපවනේ පැවතුම තියෙන්නේ එන ආත්මද අනාත්මද ආත්මය කියන්නේ මෙතන ඉඳලා බලන්න පුළුවන් කිලෝමීටර් 2ක් ඈතින් ඉන්න කෙනෙක් මෙතන ඉඳලා අඳුරන්න පුළුවන් නම් ආත්මයි ඒ කියන්නේ තමයි කැමැත්ත හැටියට නෙමෙයි ප්‍රත්‍යයට අනුරූපවයි සංඥාව මොන සංඥාවක් වුණා තර පොට්ටබ්බ සංඥාව තියෙනකොට වෙන කිසිම සංඥාවක් නැහැ. එතකොට ඒක පහස. එතකොට ප්‍රත්‍යයට අනුරූපවනේ. තමාගේ කැමැත්ත හැටියටද? නැහැ. නොවෙනස් වෙන එකද වෙනස් වෙන එක? ශණයක් තුළ වෙනස් වෙන එක. එහෙනම් ආත්ම නෙමෙයි අනාත්මයි. අග්ගිවෙස්සනට කියන අග්ගිවෙස්සන. දකින්නකො අනාත්ම හැටියට. අනිත්‍ය හැටියට, දුක් හැටියට. හේතු ප්‍රත්‍යයෙන් හටගත් හැටියට දකින්නකො. ගර හේතු ප්‍රත්‍යයට අනුරූපව නෙමෙයිද සංඥාව? ආයි දේශනා කරන අග්ගිවෙස්සන සංස්කාරයන් මොකද කොහොමද හිතන්නේ? සංස්කාරයන් නිට්ටය කියලා ගන්නවද අනිත්‍ය කියලා? සංස්කාර කිව්වෙ චේතන, කර්ම, කුසල කුසල සිතුවිලි. ඒකට තමයි සංස්කාර කියන්නේ. කුසල සංස්කාර, අකුසල සංස්කාර, අනිත්‍යබි සංස්කාර. දැන් කියනවා අග්ගිවෙස්සන. නිට්ටයයි කියලා හිතනවද අනිත්‍යයි කියලා?
අනිත්‍යයි. ඒ චිත්තක්ෂණයේ ආයශ. දුකයි කියලා හිතනවද සැපයි කියලා හිතනවද? චිත්තක්ෂණයක් නම් ආයශ සැපක් වෙන්නේ කොහොමද? සැනයක් තුළ අතුරුදහන් නැති වෙනවනේ. ඒක දුකක් නේ. විපරිණාමනේ, පෙරළනමනේ. එහෙනම් ඒක දුකක් නේ. සමාගයේ කැමැත්ත හැටියටද ස්පර්ශ ප්‍රත්‍ය. ස්පර්ශ ප්‍රත්‍ය. අග්විස්සන හේතු ප්‍රත්‍ය දකින්න. මේ හේතු ප්‍රත්‍යෙන් හට ගන්න දේවල් තමාගේ කැමැත්ත හැටියට පවත්වන්න බෑ. දකින්න නිවැරදිව. එහෙනම් ඒවා දකින්න රෝගයක් හැටියට, gediyak හැටියට, උලක් හැටියට. දැන් උලක් කනුනහම ශරීරේ වේදනයි. එන ශරීරයේ සෑම තැනකම gediyak ආපුවම වේදනාව දැනෙනවා. සංඥාව දැනෙනවා. සංස්කාරයන් එතකොට හට ගන්න. ඒක සංස්කාරිනුත් ඒ වගේ තමයි. වේදනා සංඥා සංකාර විඥාන එතන නිට්ටයද අනිත්‍යද? සපයිද දුකයිද? ආත්මද අනාත්මද? නිවැරදිව දකින්න. හේතු ප්‍රත්‍යෙන් හටගත් හේතු ප්‍රත්‍ය. හේතු ප්‍රත්‍ය දකින්න. මේ සියල්ල හේතුන්ගෙන් හටගන්න. හේතු නැති තැන නැහැ. ඒ තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ ඇතිකල්ලි මේත. මේ නැතිකල්ලි මේ නැත. යමක් ඇතනම් ආ ඉදිරි ධර්මය ඇත. මේ ධර්මය නැත්නම් ඉදිරි ධර්මය නැත. ස්පර්ශය නැත්නම් වේදනාව නැත. ස්පර්ශය නැත්නම් වේදනාව ඇත. ස්පර්ශය නැත්නම් සංඥාව ඇත. ස්පර්ශය නැත්නම් සංඥාව නැත. ස්පර්ශය නැත්නම් සංස්කාර නැත. ස්පර්ශය ඇතනම් සංස්කාර ඇත. එහෙනම් දකින්න කියනවා. ඊට පස්සේ කියනවා විඥාන. විඥානේ නිට්ටය දනිට්ටය. එක චිතක්ෂණේ. එක චිතක්ෂණයක් තුළ ඇති වෙනවා. ඇති වෙන ශනේ නැති වෙනවා. හටගත් ශනේ බිඳෙනවා. ඇසයි රූපයයි නිසා එකක් විඥානය. බලන්න කොච්චර වෙලාවක් පවතිනවද කියලා. චිතක්ෂණයක් තුළ හටගත් ශනේ නැති වෙනවා. එහෙනම් අනිත්‍යයි. දුකයි. ඒ මොහතක්වත් පවතින්නේ නැත්නම් කොහොමද සපක් වෙන්නේ? මොහතක්වත් සිපිල්ලම් ගහන තරම් කාලයක්වත් පවතින්නේ නැත්නම් කොහොමද සපක් වෙන්නේ? දුක. තමාගේ කැමැත්ත හැටියටද? ආත්මද අනාත්මද? තමාගේ කැමැත්ත හැටියටද හේතු ප්‍රත්‍යෙන් හටගත්තු හේතු ප්‍රත්‍යෙන්. නයි ඇසයි රූපය නිසා විඥානය. ඇසේ විඥානය. කනයි ශබ්දය නිසා විඥානය. නාසයේ ගන්ධය නිසා විඥානය. දිවයි රසය නිසා විඥානය. කය පහසයි නිසා විඥානය. මනසයි අරමුණු නිසා විඥානය. සංකාරපච්චය විඥානං. ප්‍රත්‍සන්දි විඥාන. ඒකක් හේතුන්ගේ. ඒ සංකාර ප්‍රත්‍ය ප්‍රත්‍සන්දි විඥානේ. එන ඇසයි රූපයයි ප්‍රත්‍යයි චක්ක විඥානේ. කල්පනා කරලා බලන්න. නිවැරදි දෙ ගන්න. නිවැරදි ආකාරයෙන් දකින්න. ඒ දැකපු දේ සිතේ හරියටම ලියා ගන්න. අර වැරදි ඒවා මෙතෙක්කල් සිතාගෙන හිටපු ඒ සිතුවිලි වැරදි සිතුවිලි සිතෙන් මකන්න. ඒ මකපු සිතුවිලි ආයෙ සිතට අනුගත කරගන්න එපා. ආයෙ දැන් අර ඒකන සියලුම කෙලෙස් නැසලා අරිහත්ත්වයට ගියා කියවනේ සාරිපුත් හාමුදුරු. ඔව්. ඒ ආයි ගත්තේ නෑ. මෙතෙක්කල් ලියාගෙන තිබ්බේව සිතෙන් මැකුවා නිවැරදි දේ සිතේ ලියාගත්තා. සියලුම ක්ලේශයන්. ତොර දැනගත්තා මගේ සිතේ මෙච්චර කාලයක් ලියවිලා තිබුණේ සටහන් වෙලා තිබ්බේ කෙලෙස්නි. මම ඔක්කොම මැකුවා. මල් ලියාගත්ත නිවැරදි දේ. මොකක්ද? නිවන. කිසිවකට රුචි නැහැ. කිසිවකට ප්‍රිය නැහැ. ඒ නිවනයි. මේ ලෝකේ යම් කිසි දෙයකට ප්‍රියද යම් කිසි දෙයකට රුචිද එතන සසරටයි ළඟ. එතන සසර. අග්ගිවෙස්සන දැක්කා හේතුඵල ධර්මතාවයන්. සියල්ල හේතු ප්‍රත්‍යයෙන් හටගන්නේ. අනිත්‍ය වශයෙන් දැක්කා. දුක්ඛ වශයෙන් දැක්කා. අනාත්ම වශයෙන්. ඒව නිවැරදිව සිතේ ලියාගත්තා. අර වැරදි දේවල් සිතෙන් මැකුවා. ඒ අනුව යසෝවන්. තේරුණාද කිපේ? අන්නක තමයි බුදුරජාණන් වහන්සේදා ගිජකුළු පව්වේ සුකරකත කියන ලෙනේ වැඩවාසය කරන අවස්ථාවේ මේ දීගණක කියන පරිප්‍රාජකයා ඇවිල්ලා අහපු ප්‍රශ්න
බුදුරජාණන් වහන්සේ දීපු උත්තර සාරිපුත්ත හාමුදුරුව අරිහත්ත්වයට ගියේ මේ සූත්‍ර දේශනාව ශ්‍රවණය කරලා. දීගණක පරිප්‍රාජකයා චලසෝතාපන්නයි. එහෙනම් මේක ධර්මයක්, එක දේශනාවක්, එක සූත්‍රයක් ඇති නේද අපිට මේ ධර්මය අවබෝධ කරගන්න, තේරුම් ගන්න. 21000ක් සූත්‍ර තියෙනවා. කෝ ධර්මානුධර්ම ප්‍රතිපත්තිය. කෝ ධර්මානුධර්ම පිළිවෙත. තිබ්බනම් අපි තවත් භවයකට තවත් බුදුවරයෙක් මුණ ගැහෙන්න අවශ්‍ය නැහැ. මොකද ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ධර්මයම තමයි. එහෙනම් මේ සම්බුද්ධ ශාසනය තුළ යම් කිසි කෙනෙක් නිවැරදිව උත්සාහ කළොත්, නිවැරදිව පිළිපැද්දොත්, නිවැරදිව අනුගමනය කළොත් නියත වශයෙන්ම ප්‍රතිඵල ලබන්න පුළුවන්. ධර්ම දේශනාව නිමාවටපත් කරනවා. දායකත්වයේ මීට වසර 7කට පෙර පරලෝසපත් සිරිමා ඉදිකැටිය මහත්මියගේ ආදරණීය ස්වාම පුරුෂයා වන හේමපාල ඉදිකැටිය මහතාට පින් පැමිණවීම පිණිස මෙම උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මය සිදු කිරීම සඳහා බැතිබර දායකත්වයේ දරන්නේ තිරිණි කාංචනී යන දියණියන්, නයන පුත නුවන් ඇතුළු විදුෂිකා ගයත්‍රි ගයනි යන දූදරු පිරිස විසින්. අරමුණ මීට වසර 7කට පෙර පරලෝසපත් සිරිමා ඉදිකැටිය මහත්මියගේ ආදරණීය ස්වාම පුරුෂයා වන හේමපාල ඉදිකැටිය මහතාටත් දෙපාර්ශ්වයේ මියගිය දෙමව්පියන්, සහෝදර සහෝදරයන් ඇතුළු මියගිය සියලු ඥාති මිත්‍රාදීන්ටත් මෙම පින්වත් සේවා සංසාරික දිවි ගමන සපවත් වේවා, උතුම් නිවනින් සැනසේවා. ගෞරවනීය දේශකයන්න් වහන්සේටද මේ පින් අයිතිව නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා. මේ ගෞතම බුදු සසුනේදීම ධර්ම අවබෝධය ලැබේවා. දායකත්වයේ දැක් වූ සමටත් ධර්ම ශ්‍රවණය කළ ලක්වාසී ලෝකවාසී සියලු දෙනාටත් නිදුක් නිරෝගී චිරජීවනය පිණිසත් මේ උතුම් නිවනින් සැනසීම පිණිසත් මේ ධර්ම දේශනාමය ධර්ම දානමය පින මහෝපකාරී වේවා. එමනම් ඒ අරමුණු බලාපොරොත්තු ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා කියන සිතුවිල්ලෙන් මේ පුණ්‍ය අනුමෝදනාව සිද්ධ කරනවා. මෙතෙක් වේලා රැස් කරගත් අනන්ත ප්‍රමාණ පුණ්‍ය ශක්තියින් එනම් සඳහන් කළ නොකළ තවත් යම් කෙනෙක් ඇද්ද පින් බලාපොරොත්තුව මේ උතුම් පුණ්‍ය ශක්තියෙන් අනුමෝදන් වීමෙන් සුවපත් වේවා, සපෙන් සපෙරපත් වේවා. ඒ සෑම කෙනෙක්ම ඉතා ඉක්මන් භවයකදී උතුම් වූ නිවනින්ම සැනසෙත්වා කියලා. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. රැස් කරගත් අනන්ත ප්‍රමාණ පුණ්‍ය ශක්තිය සියලු දෙවියන්ටත් අනුමෝදන් කරනවා. සියලු දෙවියෝත් මේ පින් අනුමෝදන් වේවා. දෙවියන් උතුම් වූ නිවනින්ම සැනසෙත්වා කියලා දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදි චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්තිකා යන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති. අරණම් සඳහන් කළ සියලු දෙනාටත්, ධර්මය ශ්‍රවණය කළ සියලු දෙනාටත් මේ උතුම් පුණ්‍ය ශක්තිය තුළින් තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා. සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය, තිරචීවනය, දීර්ඝායු සම්පත් සැලසේවා. ඒ සඳහා මේ උතුම් පුණ්‍ය ශක්තිය ආශිර්වාදයක්ම වේවා කියලා හිතාගෙන සාදු කියන්නේ. අවසාන වශයෙන් ඔබ අප සෑම දෙනාටම මේ උතුම් ධර්ම දේශනාමය පින්කම නිර්වාණ අවබෝධය පිණිසම හේතු වාසනා වේවා කියලා හිතාගෙන සාදු කියන්නේ. සෑම දිනාටම ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස නිච්ඡං වත්තා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං. ආයුරාරෝග්‍ය සම්පත්‍ති සග්ග සම්පත්‍ති මේවත අතෝ නිබ්බාන සම්පත්‍ති ඉමිනාතේ සමිච්ඡතු. සෑම දිනාටම තෙරුවන් සරණයි. රාජක්ඛයෝ නිබ්බානං.